අයිබෝවන් මම අද ඔයාලට පැහැදිලි කිරීමක් කරන්න හිතුවා නැකත් සම්බන්ධව. මොකද අපෙන් ඇවිල්ලා කෝණ මාසවලදීත් නැකත් ඉල්ලන පිරිස ඉන්නවා. ඒ වගේම තමයි අනේ මිස් මට මේ දවස් 2-3 ඇතුළත නැකතක් දෙන්නකෝ කියලා කියන අයත් එනවා. එතකොට මේ නැකත් සම්බන්ධව ඔයාලත් එක්ක කතා කරනවා නම් සාමාන්‍යයෙන් කෝණ මාසෙක ඇයි අපි නැකතක් දෙන්නේ නැත්තේ? කෝණ මාසේ නැකතක් දෙන්නේ නැත්තේ රවි ගහය දුර්වල වෙලා ඉන්න අවස්ථාවක් තමයි මේ කෝණ මාස කියලා හඳුන්වන්නේ. මාර්තු 14 අප්‍රේල් 14 අතර මීන රවි මීන රාශිය ගමන් කරන කාලය, ජූනි 15යි ජූලි 15යි අතර මිථුන රාශියේ රවි දුර්වල වෙලා ගමන් කරන අවස්ථාව, සැප්තැම්බර් 16යි ඔක්තෝබර් 17යි කන්‍යා රාශියේ රවි දුර්වල ගමන් කරන කාලය, දෙසැම්බර් 15යි ජනවාරි 15යි ධනු රාශියේ රවි දුර්වල ගමන් කරන කාලය. එතකොට මේ රවි ගහයා මේ හීන් නැකත් කියලා නැකත් වර්ගයක් තියෙනවා. මේ හීන් නැකත් වල රවි ගමන් කිරීම තමයි රවි දුර්වල වෙන අවස්ථාව. ඔය හත නැකත, අද නැකත, පුවසල, උත්තර පුටුප නැකත් වල රවි ගමන් කරනකොට රවි ගහයා දුර්වල තත්ත්වයේ තමයි ඉන්නේ. එතකොට රවි දුර්වල කරලා අපි නැකතක් දුන්නොත් එහෙම සමහරු නිවාස නැකත් ඉල්ලනවා, විවාහ නැකත් ඉල්ලනවා, දරුවන්ගේ නැකත් ඉල්ලනවා. මේවා අපි දුන්නොත් එහෙම ඒ ගෙදර බලය අඩු කරලා තමයි අපි ඒ නැකත දෙන්නේ. මූලිකයා පියා රවි දුර්වල වුණාම දුර්වල වෙලා යනවා. එතකොට මේ නැකතේ ශක්තිමත් භාවයක් නැහැ. ශක්තිමත් භාවයක් නැහැ මේ නැකතේ. නැකත දුර්වල කරලා නැකතක් දීලා ඇති වැඩකුත් නැහැ. මොකද ඒ කරන කටයුත්තේ සෞභාග්‍යයක් නැහැ. ඒ නිසා අපි පොඩ ඉවසන්න පුරුදු වෙන්න ඕනේ මේ කෝණ මාස අල්ලලා නැකත් නොකළ ඉන්න. කෝණ මාසෙත් නැකත් කරන්න පුළුවන් කාල සීමාවක් තියෙනව නැතුව නෙවෙයි. ඒ රවි ගහය මේ දුර්වල නැකත් වලින් මිදුනහම තමයි අපි දවස් ගාණක් තියෙනවා. ඒ දවස් ගාණ අල්ලලා අපිට නැකතක් දෙන්න පුළුවන්. ඒක මේ රවි හීන් නැකත් වලින් මිදෙන දවස් ටිකක් එනවා. මේ මාසයක් එකමාරක් කාලය තුලම මේ නැකතේ ඉන්නවා කියන එක නෙවෙයි. ඒ නැකතේ මේ දුර්වල නැකතෙන් අයින් වෙන අවස්ථාවක් එනවා. ඒකට අපිට ඒ අවස්ථාව යොදලා නැකත් දෙන්න පුළුවන්. ඒ වගේම දවස් 2-3ක් ඇතුළත ඇවිල්ලා නැකතක් ඉල්ලපුවාම අපි එයා උපන් නැකතට සීහෙන නැකතක්ම ගන්නවා. එයා එන පුද්ගලයාගෙන් උපන් නැකතට සීහෙන නැකතක් අරගෙන තමයි අපි ඒ නැකත ප්‍රබල කරලා දෙන්න ඕනේ. එතකොට සීහෙන නැකත නොතිබෙන්න පුළුවන්. දැන් යම් කටයුත්තකට එනවනම් නිවසක් හදන්න, ව්‍යාපාරයක් කරන්න, මොනවාම හරි දෙයකට නැකතක් ගන්න එනවනම් ඒවට බලවත් නැකත් තියෙනවා. මේ නැකත් 27 එක එක කාර්යයන් වලට වෙන් වෙච්ච බලවත් නැකත් තියෙනවා. එතකොට අපිට ඒ කෙනාට ඒ බලවත් නැකතක යොදා ගන්න බැරි වෙනවා මේ අවස්ථාවට. අපිට එතකොට ඒ ජම්මියට කරන අසාධාරණයක් අපි. ඒ වගේම තමයි ඒ දවස් 2-3ක් ඇතුළත දැන් අපි තත්කාල ලග්නයක් උදා කරගන්න ඕනි ඒ කටයුත්ත ඉතා සුබ කරලා කරන්න. එතකොට තත්කාලය දුර්වල වෙන්න පුළුවන්. තත්කාලයේ රවි බලවත් නැතු වෙන්න පුළුවන්. චන්ද්‍රයා 6-8-12 වගේ රාශි වලට වැටලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් කරන කාර්යයේ දැන් ව්‍යාපාරයක් ආරම්භ කරනවා අපි ඒකට ධන යෝගයක් උදා කරලා තමයි මේ නැකත දෙන්න ඕනේ. ධන යෝගයෙන් තමයි අපි ඔහු ප්‍රබල කරලා ගන්න ඕනේ. එතකොට මේ ධන යෝගයක් නැති කාල සීමාවකදී තත්කාල කේන්ද්‍රයක් උදා වෙලා තියෙද්දි අපෙන් නැකතක් ගත්තොත් ඒ නැකත විඳවීම තියෙන්නේ ඔබට. ජ්‍යොතිෂ්‍යවරයා ඔබේ නැකත අරගෙන ඔබට සුබ නැකතක් බලලා සුබ කාල සීමාවකට දෙනවා. අනේ පොඩ්ඩක් ගන්න ඒ කාලය නිකන් ඉවසන්න පුරුදු වෙන්න. ඔබ ජීවිත කාලයටම ප්‍රයෝජනයක් ගන්න හදන දෙයකටයි ඔබ නැකතක් හදන්නේ. ඉතින් ඔබට ඕන වෙලාවක ඒ නැකත අරන් ගිහිල්ලා ඔබටම විනාශයක් නේද කරගන්නේ. ඔබේ පක්ෂියා රජ කරවලා, පංචාංගය බලවත් කරලා, තත්කාල කේන්ද්‍රයේ බලවත් කරලා, ඔබට රාජයෝග උදා කරලා, එතකොට ග්‍රහ යුද්ධ අයින් කරලා කොපමණ දේවල් තියෙනවද මේ නැකතේ අපිට බලවත් කරන්න. එතකොට ඔබට සීහෙන අපි ඔබට දෙන්නේ උපරිම ඔබේ ග්‍රහය බලවත් කරලා. හොඳම සීහෙන නැකතකින් තමයි මේක දෙන්නේ. ඒ නිසා ඔබට නැකතක් අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔබේ ඉවසීම ඇතුව ඒ නැකත ලබා ගන්න කියන එකයි මම මේ පණිවිඩය දෙන්නේ. එතකොට කෝණ මාසවල ගියාමත් දුර්වල කාලවලදී ගියාමත් සමහර ජ්‍යොතිෂිවරු නැකත් දෙනවා.
කොහොමද දෙන්නේ? කොහොමද නැකතක් දෙන්නේ? අපිට බැරි දේ තව කෙනෙක් කොහොමද කරන්නේ? එතකොට ඔබට දෙන නැකත ගැන ඔබට තීරණයක් ගන්න පුළුවන්. මට දුන්න නැකත වැඩක් තියෙන නැකතද දුන්නේ කියන එක ඔබට තීරණය කරන්න පුළුවන්. ඒ නිසා නැකත් ගන්නම් වාලේ නැකතක් අරගෙන ඔබට ඔබේ ජයග්‍රහණය කරා යන්න බෑ. මේ නැකතට කරන්න බැරි දෙයක් නෑ. ඒ තරම්ම මේ නැකත බලවත්. වැටිච්ච මිනිස්සෙක් ගොඩ ගන්න හොඳම අවස්ථාවක් මේ නැකත. එතකොට තවත් දේවල් තියෙනවා. දැන් මං ගාවට සමහර අය එන්නේ නෑ. දැන් මං දන්න කෙනෙක් එහෙමනම් නැකතක් ගන්නකොට බයයි. යාළුවා මේ මම නැකත දුර්වල කරලා දෙයි. අපි දන්න හින්දා අපිට මේ මෙහෙම කරයිද කියන හැඟීම එනවා. එන අයත් ඉන්නවා. එහෙම කරන්නේ නැහැ. ජ්‍යොතිෂවරයෙකුට එහෙම කරන්න බෑ. අපි ඉන්නේ ඔබව සුවපත් කරන්න, ඔබව දියුණු කරන්න, ඔබේ අකුසල් දුරු කරලා ඔබට යහපතක් උදා කරන්න. ඔබට අයහපතක් කරලා ඇයි අපි පාපයක් පුරවගන්නේ? අපි ආත්ම ගානකට ගෙනියන පාපයක් ඇයි අපි පුරවගන්නේ? අපේ තියෙන දියුණුව, අපේ තියෙන සෞභාග්‍ය, අපේ තියෙන වාසනාව ඇයි ඔබට අහිතක් කරලා අපි පවක් බවට නිර්මාණය කරගන්නේ? එහෙම හිතන්න එපා. එහෙම කරන්නේ ජ්‍යොතිෂවරයෙකුට එහෙම කරන්න බෑ. තව දෙයක් දන්න කෙනකින් හඳහනක් බලා ගන්න ඉන්නෙත් නෑ. ඔබේ විස්තරය පිටට දෙයි කියලා හිතනවා. එහෙම දෙන්නේ නෑ. අපි රහස් රකින්න ඉපදිච්ච පුද්ගලයෝ. අපි ඔබව ගොඩ ගන්නයි, ඔබේ රහස් රකින්නයි ඉපදිච්ච જાතියක්. ඔබේ හඳහන බලවත් කරලා ඔබට උදව්වක් කරන්න, ඔබ කරදරෙන් බේර ගන්න අපි ඉන්න මිනිස්සු. ඒ නිසා ඒ වගේ පටු අදහස් වලට යන්න එපා. ඒ වගේම සමහරු කියනවා වයසක ජ්‍යොතිෂවරු අප්පෝ කාලයක් තිස්සේ කරලා යාලා හරි ප්‍රබල අයයි මේ දන් ඉන්න රැල්ලට එන අයට ඕක බැහැ කියලා. ඒ වුණත් මේ සමහර ජ්‍යොතිෂ කියන විෂය ඉගෙන ගන්න ලේසි නැහැ. එයාලට බොහොම බලවත් හඳහනක් තියෙන්න ඕනි ජ්‍යොතිෂ ඉගෙන ගන්න. දැන් මම උදාහරණයකට මාව ගන්න. මට ජ්‍යොතිෂ ඉගෙන ගන්න මේක මේ පුරාණ ඉඳලා එන බැරෑරුම් විෂයක් ඉගෙන ගන්න මට දැනුමක් නැත්තම් මම කොහොමද ඒක කරන්නේ? දැන් මම උදාහරණයකට මම කන්‍යා ලග්න කරුවෙක්. මං කන්‍යා ලග්න වෙලා මගේ රවි බුධ ලග්නේ ඉන්නේ. මම භද්‍රායෝගෙන් ඉපදිච්ච කෙනෙක්. බුධ අති උච්ච. ඒතකොට මට මගේ ගුරු ග්‍රහය ඉන්නේ මගේ 9 වෙන්නේ. 9 වෙනි ඉඳලා ලග්නේ බලනවා. ඒතකොට ප්‍රඥාව බුද්ධිය මට තියෙන නිසායි මම මේ කාර්ය කරන්නේ. ඒතකොට මගේ ආත්මකාරකට අමාත්‍යකාරක පේනවා. මගේ ආත්මකාරක ලග්නේ ඉන්නේ රවි. 10 වෙනි ඉන්න අමාත්‍යකාරක පේනවා. ඒතකොට 10 වෙනි බලවත් වෙලා තියෙන්නේ මගේ ලග්නේ රවි බුධ කියන ග්‍රහය තමයි යෝගාඩ බලයෙන් ඉන්නේ. බලය ඇතිව ඉන්නේ ග්‍රහය ලග්නේ. රවි බුධ ලග්නේ ඉන්නවා හෝරා ලග්නාධිපති වෙලා, ලග්නාධිපති වෙලා, ගටී ලග්නාධිපති වෙලා, යෝගාඩ වෙලා, කේවල මහා යෝගාඩ වෙලා, ඒ ඔක්කොම මගේ රවි බුධ. ඒතකොට ලග්නේ ඉන්නේ. ප්‍රබල යෝග තියෙනවා. ප්‍රබල රාජයෝග සහිත හඳහනක්. ඉතින් ඒ කාර්යයේ ඒක නිසා තමයි මම මේ ජ්‍යොතිෂ කටයුත්ත හරියට කරගෙන යන්නේ. ඒතකොට මගේ සෙනසුරු 11 වෙනි මහ ජනතාවත් එක්ක සම්බන්ධ වෙලා කටයුතු කරන්න පුළුවන් සෙනසුරුට ඉන්න සුබම ස්ථානයේ මගේ ඉන්නේ. ඒතකොට මට පුළුවන් ඒ කාර්යය නියැලෙන්න. මහ ජනතාව සුවපත් කරන්න, මහ ජනතාව සමාජ සේවය කරන්න. මගේ කටක රාශියේ සෙනසුරු ඉන්න අය දේශපාලනික වශයෙන් ඉහළට යන අය. ඉතින් මම හිටපු മന്ത്രിවරියක්. ඉතින් මට නාගේන්ද්‍ර යෝගේ තියෙනවා. මගේ ගුරු 9 වෙනි ආධිපති 3 වෙනි ඉඳලා ගුරු ග්‍රහය 9 වෙනි ඉඳලා නාගේන්ද්‍ර යෝගේ හදලා තියෙනවා. ඉතින් ප්‍රබල යෝග තියෙන කෙනෙක්. ඒ හින්දා ඔයාලා කෙනෙක්ගේ මූණක් දිහා බලලා තීරණය කරන්න එපා මේ කෙනා කොහොම කෙනෙක්ද කියලා. මේ කෙනාට මේ දේ පුළුවන්ද කියලා. ඒ නිසා ඔබ නැකතක් හදනකොට ඔබට පුළුවන් මම උදාහරණයකට ගන්නම් මම දරුවෙකුට දුන්නා නැකතක් ඒ දරුවගේ අම්මා මට කිව්වා හැමදාම විභාගෙදී ලකුණු 35ව 4යි තියෙන්නේ අක්කා මුළු රිපෝට් එකේම තියෙන්නේ විෂයන් 4යි හැමදාම පාස් මගේ දරුවා දැන් සාමාන්‍ය පෙළ ලියන්න යන්නේ අනේ පුළුවන් වෙයිද දන්නේ නැහැ කියලා. මම ඒ දරුවගේ හඳහන චෙක් කරලා බලද්දි බලවත් හඳහනක් ඒ දරුවට ඉදිරියට යන්න පුළුවන්. දැනට මේ දරුවා කඩන්න වෙලා තියෙන්නේ රාහුගේ මහ දසාවේ ඉන්න නිසා. ඉතින් මං එයාට නැකත් 9ක් හදලා දුන්නා සාමාන්‍ය පෙළ ලියන්න. නැකත් 9ක් මම මේ ලොකු විපර්යාසයක් කරන්න නෙවෙයි දරුවා ගොඩ ගන්න උත්සාහයක් මං දැරුවේ. ඒ දරුවා කිව්වහම විශ්වාස කරයිද දන්නේ නැහැ විෂයන් 8ක් පාස් වුණා.
සම්මාන 3ක් සහිතව. සම්මාන 3ක් සහිතව විෂයන් 8ක් පාස් වුණා විද්‍යා විෂය ෆේල් වුණා. ඊට පස්සේ මේ දරුවා උසස් පෙළට තෝරගත්තේ විද්‍යාවට සම්බන්ධ IT වගේ විෂයක් මම හිතන්නේ. ඊට පස්සේ මෙයාට විද්‍යා විෂය අනිවාර්යෙන් ඕනේ කියලා කිව්වා. ඊට පස්සේ මෙයා දෙවෙනි පාර කරා විද්‍යා විෂය B එකක් ගත්තා විද්‍යාවට. ඉතින් මේ නැකතේ යම් බලයක් තියෙනවා. ඒක එළියට බහින වෙලාවට ඒ තත්කාලේ බලවත් කරලා ඒ දරුවට වාසනාවන්තම නැකතක් උදා කරලා ඒ තත්කාලේ බලවත් කරලා නැකතක් අපිට දෙන්න පුළුවන් නම් ඔහුගේ පක්ෂියා රජ කරවලා දෙන්න පුළුවන් නම් ඒ දරුවට ගොඩ යන්න පුළුවන්. ඒ දරුවගේ අර සැඟවිච්ච අර හඳහනේ තියෙන වාසනාව ඒ වෙලාවට ඉස්මතු වෙනවා. අන්න ඒ නිසා මේ නැකත් වල ලොකු කාර්යයක් කරන්න පුළුවන්. මේ නැකත් මේ අපිව කඩාන වැටෙන අවස්ථාවේදී බේරෙන්න අපිට දැන් ස්වභාවික විපතකින් හරි අපිට ගැලවීමක් තියෙනවා. අපි හරි නැකතකට යම් දෙයක් කරලා තියෙනවා නම්. ඉතින් ඔය ජ්‍යොතිෂ්‍යවරු ගාවට ගිහිල්ලත් ඔයාට ඕන දවසම නැකතක් දෙන්න පුළුවන් ජ්‍යොතිෂ්‍යවරයෙක් ඉන්නවා නම් ඒ ජ්‍යොතිෂ්‍යවරයා ගැන දෙපාරක් හිතන්න. ඕන මාස වලත් නැකත් දෙන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් එයා ගැන දෙපාරක් හිතන්න ඔබේ කාර්ය කරගන්නවද නැද්ද කියලා. ඉතින් අන්න එහෙම නැකතක් ගන්නකොට නැකත බලවත් කරලා ගන්න. ග්‍රහ යුද්ධ අයින් කරන්න ඕනේ. සුබ දවස් හොයා ගන්න ඕනේ. පංචාංගය සුද්ධ කරන්න ඕනේ. බලවත් නැකත් දවසක් වෙන්න ඕනේ. එතකොට සෑහෙන කාර්යයක් තියෙනවා කරන්න. එයාට ගැළපෙන හොඳම සීහෙන නැකතක් තෝරගන්න ඕනේ. ඔබට අවශ්‍ය වෙලාවේ නැකතක් අරගෙන අමාරුයි වැටෙන්න එපා. ඒ නිසා ඔබට රාජයෝග උදා කරලා ඔබගේ යෝගාඩ බලය ඉස්මතු කරලා ඒ ග්‍රහයන්ගේ හෝරා අරගෙන බලවත් කරලා දෙන නැකතකින් ඔබට සෞභාග්‍ය උදා වෙනවාමයි. ඒ නිසා නැවත පාරක් මේ නැකතක් ගන්නකොට ඔබට හිතිච්ච වෙලාවෙ ගිහින් නැකතක් ගන්න පෙළඹෙන්න එපා. ඒකෙන් ඔබට බොහෝම කරදර ඇති වෙනවා. ජ්‍යොතිෂවරු හඳහනක් බලවත් කරලා නැකතක් බලවත් කරලා ගන්න විදිය උපරිමයෙන් දන්නවා. ආරුඩ ලග්නයෙන් බල රාජයෝග හදන්න පුළුවන්. රැකියාව බලවත් කරලා දෙන්න පුළුවන්. ඒ කරන කටයුත්ත ව්‍යාපාරය නම් ඒක ඉතා බලවත් කරලා ධනයෝග උදා කරලා රාජයෝග සහිත මොහොතක් දෙන්න පුළුවන්. ඒ පක්ෂයා අනිවාර්යෙන් පක්ෂයා රජ කරොත් ඒ කෙනාට සෞභාග්‍ය උදා වෙනවා. හොඳ ත්‍රිතියක් ගන්න ඕනේ. ත්‍රිතියෙන් තමයි සෞභාග්‍ය පෙන්වන්නේ. ඒ හින්දා මේ කටයුතු දැන් අපි පොළව සම්බන්ධ වගා කටයුත්තක් නම් ඒ වගා කටයුත්තට හරියටම කරන්න පුළුවන් ග්‍රහයෝ දෙන්නෙක් ඉන්නවා. අපි කුජ සනි බලවත් කරලා තමයි වගා කටයුතු නැකත් දෙන්න ඕනේ. ඔවුන්ගේ නැකත් බලවත් කරලා දෙන්න ඕනේ. බලාගෙන ඉති ඒක හොඳ පළදාවකට යන්න පුළුවන්. අන්න ඒ වගේ නැකතක් බලවත් කරලා ගන්න. ඔබට හිතෙච්ච වෙලාව ගිහිල්ලා ඔබේ සුබ කටයුත්ත අසුබ කටයුත්තක් බවට පෙරලා ගන්න එපා. ඊට පස්සේ කරපු වැඩි අසාර්ථක වුණා කියන තැනට එන්නත් එපා. මම ඔයාලට ඒ ඉල්ලීම කරනවා. ඒ හින්දා මේ ඔයාලට ඕන වෙලාවෙ නැකත් ඉල්ලන් ඇවිල්ලා මම නම් දෙන්නේ නැහැ. ඇත්තටම දෙන්නේ නැහැ. මම මගේ නම කැත කරගන්නත් කැමති නැහැ. මම ඔයාලා කරදරේ වැටෙනවට කැමතිත් නැහැ. එහෙමනම් ඔයාලා කැමති තැනකින් ගිහින් ඒක කරගන්න. මොකද මම නිවසක් හදන්න කෙනෙකුට නැකත් දුන්නා. මම මුල ඉඳලා නිවාසය ඉදි කරන තැනටම නැකත් දුන්නා. මාස 4න් ඔහු ලක්ෂ 80කට එහා නැකතක් මේ නිවසක් හැදුවා. ඔහු කිව්වා මට හැමදේම නොමිල ලැබිච්ච අවස්ථාවක් තිබුණා කියලා. හැබැයි ඔහු ගෙට ගෙවිදින වෙලාවේ ඕන මාසේ ඇවිල්ලා මගෙන් නැකතක් ඉල්ලුවා. මම දුන්නේ නැහැ. ඔහු ඒකෙන් මාත් එක්ක හිත සෞතු කරගත්තා. ඔහු ගිහින් වෙන තැනකින් ඉල්ලුවාට පස්සේ දුන්නා කිව්වා. දැන් ඔහු ඒකේ ඒවත් භුක්ති විඳිනවා ඇති. ඒ නිසා මං ගාවට එහෙම ඇවිල්ලා නැකත් ඉල්ලන්න එපා. සමා වෙන්න. එහෙම නැකත් දෙන්න බෑ. මගේ අදටත් මේ කෝණ මාසවල පහු කරලා හදපු නැකත් මන් ළඟ තියෙනවා ගෙනියන්න ආපු නැති ඒවා. ඒකට මට කරන්න කමන්නේ. මං කාගේවත් මේ වාසනාව අහිමි කරලා මට හම්බ කරන් කාලා ඇති වැඩක් නැහැ. මම ඊන්ද ඒ වගේ දේවල් කරන්නේ. ඊටත් ඔයාලා වැරදි වැටහීමක ඉන්නවනම් මම ඔබගේ පෞද්ගලිකත්වයේ පිටට දෙයි. ඔබට ඉරිසියාවට නැකතක් දෙයි කියලා. එහෙම ජ්‍යොතිෂවරු කරන්නේ. අපිත් පෙර භවයන් තියෙනවා. අපිටත් ඉදිරියට භවයන් තියෙනවා. අපි ඒවා සාර්ථක කරගෙන අපිට මෙච්චර හොඳ දැනුමක් ලැබිලා තියෙන්නේ. අපි පෙර භවයකවත් එහෙම හතුරුකම් නොකරපු නිසායි. ඊටත් මම පෙර භවයේ ඉඳන් එන දැනුමක් ඇතුව එන ජ්‍යොතිෂවරියා. මොකද මගේ රවි ආත්මකාරක වෙලා වර්ගෝත්තම වෙලා ඉන්නේ කන්‍යා රාශියේ. එතකොට බුධගේ රාශියක රවි වර්ගෝත්තම වුණොත් ඔහු පෙර භවයකත් දෛවඥවරියක් විදියට හඳුන්වනවා කියලා මගේ ගුරුවරයා මට කියලා දීලා තියෙනවා. ඒ නිසා මම මේ වගේ සුදුසුකම් ඇතුව ඉන්න ජ්‍යොතිෂවරියක් කියන එක ඔයාලට පැහැදිලිව කියන්න කැමතියි. ස්තුතියි.